Hello, සුබ දවසක් සිලොන් රේඩියෝ YouTube channel එකත් එක්ක දුරයින සියලු දෙනාම ආදරෙන් පිළිගන්නවා. මම අද ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද Binance එකෙන් අපි ගාව තියෙන රුපියල් දීලා ඩොලර් P2P හරහා buy කරන්න කියලා USDT buy කරන්න කියලා තමයි කියලා දෙන්න හදන්නේ. හරි. ඊට කලින් මම ඔයාලට කියන්නම් මගේ සිග්නල් group එකක් තියෙනවා. මට පුළුවන් විදිහට සිග්නල් දෙන group එකක් තියෙනවා. ඔයාලගේ join වෙලා ඉන්න කැමති නම් නිවස් වලක වෙනම දෙන group එකක් තියෙනවා. සිග්නල් දෙන group එකක් වෙනම තියෙනවා. ඔයාලට ආරාධනා කරනවා කැමති නම් ඒකට join වෙලා පොඩ්ඩක් බලන්න කොහොමද කියන්නේ කියලා. අද දුන්න නිවස් එකක්. මේ ඊයේ දුන්න එක 155 profit, මේක 140 profit, මේක 135 profit බලන්න. ඔයාලා ෆියුචර් රේට් කරනවා නම් විතරක් කරන්න දන්නවනේ විතරක් මේකට join වෙලා මේකට join වෙලා කියන්නේ මේ සිග්නල් වලට රේට් කරන්න. ෆියුචර් රේට් ගැන දන්නේ නැත්නම් කමෙන්ට් එකක් දාන්න, මම ඒක ඔයාලට කියලා දෙන්නම්. හරි. වැඩි කතාවක් නැහැ. මම ඔයාලට හරි මම දැන් ඔයාලට කියලා දෙන්නම් කොහොමද අපි USDT buy කරන්න කියලා. මුලින්ම ඔයාලා මෙතන page එකට එනවා. ඔයාලට කරන්න තියෙන්නේ මෙතන යට තියෙනවා home, market, trade කියලා option, future, wallet කියලා option ටිකක්. ඒක මම trade කියන එකට යන්න. trade කියන එකට ගියාම මෙතන තියෙනවා. trade කියන එකට ගියාම එතන උඩම තියෙනවා මෙතන P2P කියලා option එක. එතන ඔයාලා යනවා. එතන ගියාම ඔයාලගේ මෙතන select ලා ඇත්තේ වෙන USDT හරි මොකක් හරි වෙන currency එකක්. ඔයාලා එතනින් LKR කියලා සර්ච් කරලා ඒක දාගන්න. ඊට ඔයාලට වෙනවා මෙතන ලංකාවේ ඉන්න කට්ටිය සෙල් කරන කට්ටිය USDT. හරි. අඩුම රේට් එක බලනවා 338යි මේ වෙලාවේ තියෙන්නේ. චුට්ට පහළට එනකොට තා චුට්ට මිල වැඩි වෙනවා තියෙනවා. දැන් ඔයාලට ගන්න ඕන මෙයා බලන්න. මෙයා ට්‍රේඩ් 341ක් කරලා තියෙනවා. එයාගේ 98ක් සක්සස් වෙලා තියෙනවා. එයාගා දැන්ට තියෙන ක්වොන්ටිටි එක ඩොලර් 27යි. මේක බලන්න ඔයාලා. එයා අඩුම දෙන්නේ රුපියල් 500ක. ඒකට මේ ගන්න තමයි ගන්න පුළුවන්. හරිද? දැන් ඔයාලට ලක්ෂයක විතර ගන්න වෙන නම් මෙතනින් එයාගෙන් ගන්න නැහැ. නිසා එයා buy කරන්න එපා. ඉතින් මෙයාගේ ඩොලර් 81යි තියෙන්නේ. අඩුම 25000ක් ගන්න ඕනේ. අනේ ඔය බලා ගන්න පුළුවන්. ඔය ගන්න ගානත් එක්ක ඒක බලලා මෙතන එයා දාලා තියෙන ට්‍රේඩ් ප්‍රමාණයයි රේට් එකයි චුට්ටක් බලලා එකනේ තොර ගන්න. මේක දෙපාරක් ක්ලික් කරලා බෑක් වෙන්න එපා. දවසකට ඔයාගේ account එකෙන් P2P හරහා buy කරන්න බැරි වෙනවා. එතකොට හරි මම දැන් මම ගන්න හදන්නේ USDT 500ක් විතර ගන්න ඕනක් තියෙනවා. නිම නිසා මං කෙනෙක් තෝරගන්නම්. හරි මං තෝරගන්නම් එකක් මෙතනින්. මට USDT 500ක් ගන්න ඕනේ. 500ක් තියෙන කෙනෙක්ගෙන් තමයි ගන්න වෙන්නේ. බලමු චුට්ටක් පහළ ගියලා. මේ දැන් ටිකට කලින් තිබ්බේවා. තුන්සිය 42 ගානේ තමයි ගන්න මේ දැන් ටිකට 338 ගානේ තිබ්බා. හරි කමන්නේ. ටිකකින් බලගමු. 343 ගානේ තියෙනවා. ට්‍රේඩ් 1400ක් කරලා තියෙනවා මෙයා. ට්‍රේඩ් 700ක් කරලා තියෙනවා. මෙයා ගාව තියෙනවා 577ක්. මං ගන්න වෙන්නේ එයා ගානේ තමයි. මොකද වෙන කෙනෙක් නැත්te මට ගන්න ඊට අඩුවට කවන්නේ.
341 ගානේ මම බයි කරනවා. එයාගෙන් මෙතනින් ආට එනවා ෆියට් කරන්සි ක්‍රිප්ටෝ USDT රුපියල් ද කියලා දාන්න. මං රුපියල් වලින් දාන්නම්. මම 1.70ක බයි කරනවා. ඕනෝ එතන යාගේ ඉතිරිලා තින්නේ USDT 49යි. එයාත් ඉවර වෙලා දැන් බලමු පොඩ්ඩක් අප්ඩේට් කරලා මට 500ක් ගන්න. එකපාරම ගන්න තිබ්බනම් ලේසි කවුරු හරි එක්කෙනෙක්ගෙන් එකපාර 100 ගානක් 200 කවුරුත් නැහැනේ මේ වෙලාවේ. මට පේන්නේ අපේ ලංකාවේ හෙළකුරුවෙන් ඇවිල්ලා තිබ්බ නිවුස් එකක් මේ මේක වැඩි වෙලා කියලා. රුපියලේ අගේ ඩොලර් එක සාපේක්ෂව චුට්ටක් අඩු වෙලා ඩොලර් එක මිල පොඩ්ඩක් වැඩි වෙලා. ඒ නිසා තමයි මේ 330 ගණන් තිබිලා 340 ගන්න ගියේ. බාගන් ට්‍රේඩ් දෙකයි දාලා තින්නේ. දෙකම සක්සස් වෙලා තියෙනවා. ඒකවල බලලා එයාගෙත් ඉවර වෙලා. ඕක තමයි වැඩේ තියෙන්නේ. දැක්කනේ සටපට ගාලා වයි වෙනවා. ඒ නිසා මිල වැඩි වෙනවා. ඒකතර පින් එක දාලත් මේ වැඩි කල්නේ. ට්‍රේඩ් තුනක් දාපු කට්ටිය තියෙනවා. ඒ කට්ටිය දාන්න බෑ. කොහොමද දන්නේ? ඒ කට්ටිය දන්නේ නැති වුණොත් එමේ තවත් ප්‍රශ්නයක්. 339 ගානේ ඩොලර් 100ක් 340 ගානේ ඩොලර් නෑනේ බලමු අපි. ඒවා ට්‍රේඩ් කරලා 371ක් තියෙන දෙපාරකට හරි ගම ගන්න බෑ නැත්තම්. හරි ඒක 371 තියෙනවා. මම එයාට 1,20,000 දාන්න 370ක් ගන්නවා. ඉතින් මම එහෙම සිලෙක්ට් කරලා USDT දෙනවා. හරි මට විනාඩි 15ක් දීලා තියෙනවා. 26ක් දෙනවා. එනවා ගාන මෙතනින් ඔයාලට අඩු වෙනවා. ඒ ටයිම් එකට කලින් ඔයා බැංක් එකට සල්ලි ඩිපොසිට් කරලා දාන්න ඕනේ. එයාට රිසිට් එක තුර එයාට ට්‍රාන්ස්ෆර් කරනවා. මේ දින don't click transfer notify before make transfer. Thank you understand. අපි මෙතන දින එතන chat කරන ඔප්ෂන් එක තියෙනවා. එතනින් ඔයාලට දා ගන්න පුළුවන්. ඒත් එක පොඩි chat එකක් කරලා අහන්න පුළුවන්. hello ඉන්නව නේද? සල්ලි දාන්නම්. ඒ ඉන්නවද නැද්ද කියලා අපිට තහවුරු කරගෙන සල්ලි දාන්න පුළුවන්. wait for payment. okay ඊට පස්සේ make payment දුන්නාම එයාගේ details විතර එනවා. ටින්කමලි මේ එන්නේ මේ එයාගේ විස්තරයක් එනවා. හරි මම දැන් සල්ලි දැම්මා. ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන්. මම ඊට පස්සේ මෙතනින් transfer notify සේලට message එකක් දානවා. ඊට පස්සේ එයා රිලීස් කරාම අපිට මෙතන එන message එක. අපි එයාට message එකකින් ෆොටෝ එකක් දාමු. හරි නෝට් එකක් යනවා. බලමු එයා ඔන්ලයින් ඉන්නවා කියලා තියෙනවා. විනාඩි 14ක් ඇතුළත මට සල්ලි එනවා. හරි ඔන්න මට USDT ආවකට මැසේජ් එකක් ආවා. බලමු ගිහිල්ලා එයාට ෆීඩ්බැක් එකක් දෙමු.
එයාට ෆීඩ්බැක් එකක් දෙමු අපි USDT කාම කියලා ආව මැසේජ් එක. ඔඩෝ කම්ප්ලීට් මට ඩොලර් 370ක් ඇවිල්ලා තියෙනවා. අපි ෆාස්ට් ට්‍රාන්සැක්ෂන් කියලා දාලා පොසිටිව් කමෙන්ට් එකක් දාලා පොඩ්ඩක් දිරිමත් කරමු. ඕකේ. ඔන්නම තමයි අපි ඩොලර් බයි කරන්නේ P2P හරහා. දැන් මම ඔයාලට කියන්නම් මෙතෙන්ට ආපු ඩොලර් ටික කොහෙට දෙන්නේ කියලා. ඔයාලගේ මෙතන තියෙනවනේ මේ හෝම් මාකට් ට්‍රේඩ් ෆියුචර් වොලට් කියන තැන ඉතින් වොලට් එකට ගිහිල්ලා ඔයා බලන්න ඔයාගේ ඇත්තේ මෙතන ස්පොට් කියලානේ. ස්පොට් එකට ඇතුව මෙතන තියෙනවා ෆන්ඩින් වොලට් එක. මෙතෙන්ට මේ තියෙනවනේ. මේ ඩොලර් 370 වෙලා තියෙනවා. හරි අන්න එහෙම තමයි අපි P2P හර ඩොලර් බයි කරන්නේ. එන අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එතෙක් ඔබට සුබ දවසක්. ජය වේවා.